ආයිබෝවන් සුබ දවසක් වේවා. ආදරයෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ රසම රස ස්විස් රෝල් හදාගන්න විදිහ. ඉතින් චොක්ලට් සහ වැනිලා කියන දෙකෙන්ම මම අද ස්විස් රෝල් හැදුවා. මම හිතනවා ඔයාලත් මේ විදිහට හදලා බලන්න කැමති ඇති. විනාඩි 10ක් වගේ කාලයක් තමයි මට මේ ටික හදන්න ගියේ. ගොඩාක් රසයි. ඔයාලත් හදලා බලන්න. කඩෙන් අරන් ළමයින්ට දෙන වෙලාවේ ඔයාලත් ගෙදරදීම හදලා බලන්න. පාන් පිටි අරගෙන තියෙනවා මේස හැඳි 5ක්. බ්ලෙන්ඩ් කරලා සීනි මේස හැඳි 4යි. ලොකු බිත්තර 1යි. කොකෝ පවුඩර් මේස හැන්දයි. බේකින් පවුඩර් තේ හැඳි භාගයයි. සුදු පොල් තෙල් තේ හැඳි 2යි. වැනිලා එසන්ස් තේ හැඳි භාගයයි. භාජනයක් අරගෙන ඒ භාජනයට මුලින්ම මම එකතු කරනවා පාන් පිටි මේස හැඳි 5. ඒකටම එකතු කරගන්නවා කොකෝ පවුඩර් මේස හැන්ද. බේකින් පවුඩර් තේ හැඳි භාගයක් එකතු කරන්න. එකතු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගන්න. මේ ටික හොඳින් මෙන්න මේ විදිහට කලවම් කරලා මේක පැත්තකින් තියාගෙන වෙනම බෝල් එකක් අරගෙන ඒකට මම බිත්තරය කඩලා මේ විදිහට එකතු කරගන්නවා. බිත්තරයකටම බ්ලෙන්ඩ් කරලා අරගත්තු සීනි මේස හැඳි 4ත් එකතු කරනවා. මේ ටික හොඳින් කලවම් කරගමු. බිත්තරේ සීනි ටිකයි මේ විදිහට හොඳින් දිය කරගන්න ඕන. බ්ලෙන්ඩ් කරලා අරගත්ත නිසා මේ විදිහට දිය කරන්න ලේසි. විනාඩි 2ක් වගේ කාලයක් හොඳින් මේ විදිහට කලවම් කරමින් මේ ටික දිය කරගන්න. වැනිලා තේ හැඳි භාගයක් මේ වෙලාවේදී එකතු කරගන්නවා මම. නැවතත් මේ විදිහට ටිකක් දිය කරගෙන ඒකට එකතු කරනවා මම අරගත්තු සුදු පොල් තෙල් තේ හැඳි 2. පොල් තෙල් ටික එකතු කරලා තවත් විනාඩි 2ක් විතර හොඳින් කලවම් කරගන්න ඕනේ. ඊළඟට මම කරන්නේ අපි කලින් හදාගත්තු පිටි මිශ්‍රණයෙන් ටික ටික දාලා මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. මේ විදිහට ටික ටික පිටි මිශ්‍රණය එකතු කරන ගමන් හොඳින් කලවම් කරන්න. ඔන්න මම ඔක්කොම පිටි ටික එකතු කරගත්තා. දැන් මේක තව ටිකක් වෙලා යනකම් හොඳින් කලවම් කරගමු. මෙන්න මේ වගේ උකු මිශ්‍රණයක් තමයි මම හදාගත්තේ. මේ ස්විස් රෝල් එක හදාගන්න මම අරගත්තේ මේ විදිහේ ලොකු පෑන් එකක්. ඒකට මම පොල් තෙල් බිඳු කීපයක් එකතු කරලා මෙන්න මේ විදිහට හැම තැනටම යන විදිහට මේ ටික හොඳට මේ පෑන් එකේ ගා ගන්නවා. ඊළඟට අපි හදාගත්තු මිශ්‍රණය පෑන් එකට එකතු කරගමු. ඔන්න දැන් මම මිශ්‍රණය පෑන් එකට එකතු කරගත්තා. දැන් මේක මම අඩුම ගින්දරේ ලිපේ තියාගෙන පියනකින් වහලා විනාඩි 4ක් වගේ කාලයක් බේක් කරගන්නවා. ඔන්න දැන් හරියටම විනාඩි 4ක් 5ක් වගේ කාලයක් තමයි මේ ගියේ. ඔන්න දැන් අපේ චොක්ලට් කේක් එක හරි. මේක අපි බොහොම පරිස්සමට ලන්ච් ෂීට් එකක් හරි ඔයිල් පේපර් එකක් උඩට හරි දාගෙන මෙන්න මේ විදිහට රස්නේ පිටම තමයි මෙන්න මේ විදිහට රෝල් කරගන්න ඕනේ. නිවුනොත් මේක කැඩෙන්න බලනවා. ඒ නිසා රස්නේ පිටම මෙන්න මේ මම කරන විදිහට රෝල් කරගන්න. මෙන්න මේ විදිහට අපි හදාගත්තු කේක් එක රෝල් කරලා දෙපැත්තෙන් ගැලවෙන්නේ නැති වෙන්න ටිකක් තද කරගන්න ඕන. ඒකල මම මේක ශීතකරණයෙන් තියාගන්නවා විනාඩි 15ක් 20ක් වගේ කාලයක් ශීතකරණයෙන් දාගන්නවා. ඔන්න ඉතින් මේ තියෙන්නේ අපි ඒ විදිහටම කොකෝ පවුඩර් දාන්න නැතුව හදාගත්තු වැනිලා කේක් එක.
මේකත් මම ඒ විදිහට බොහොම පරිස්සමට රස්නේ පිටම මේ විදිහට රෝල් කරගන්නවා. මේ විදිහට රෝල් කරලා දෙපැත්තෙන් ටිකක් මෙන්න මේ විදිහට තද කරගන්නවා. ඊළඟට මම මේක පැත්තකින් තියාගන්නම්. මේක මම ශීතකරණයෙන් දාගන්නේ නැහැ. මොකද ශීතකරණයෙන් නැතුවත් මේක හදන්න පුළුවන්ද කියලායි මම බලන්නේ. ඊළඟට අපි බටර් අයිසින් එක හදාගමු. ඒකට මම අරගත්තා බටර් මේස හැන්දක් සහ අයිසින් සීනි මේස හැඳි 5ක් විතර දාලා මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. නිශ්චිත ප්‍රමාණයක් නම් කියන්න අමාරුයි. මෙන්න මේ විදිහට පේස්ට් එකක් එනකම් මේ ටික හොඳින් කලවම් කරගමු. මෙන්න මේ වගේ පේස්ට් එකක් එනකම් මම බටර් සහ අයිසින් සීනි ටික කලවම් කරගත්තා. ඔන්න මේ තියෙන්නේ විනාඩි 15කට පස්සේ අපි ශීතකරණයේ දාලා තියාගත්තු අපේ ස්විස් රෝල් එක. මේක දැන් පරිස්සමට මම මෙන්න මේ විදිහට පරිස්සමට දිගහැර ගන්නවා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේක දැන් අපි හදාගත්තු බටර් අයිසින් එක තවර ගන්න බොහොම පරිස්සමට දිග අරගෙන මෙන්න මේ විදිහට හදාගත්තු බටර් අයිසින් එක මෙන්න මේ විදිහට කේක් එකේ මෙන්න මේ විදිහට ගා ගන්නවා. ඊළඟට නැවතත් පරිස්සමට මෙන්න මේ විදිහට ආයමත් රෝල් කරගන්න ඕන. මෙන්න මේ විදිහට බටර් අයිසින් එකක් දාලා මෙන්න මේ විදිහට පරිස්සමට අපේ ස්විස් රෝල් එක හදාගමු අපි. ඔන්න දැන් හරි. මම දැන් අතින් ටිකක් මෙන්න මෙහෙම තද කරලා ගැලවෙන්නේ නැති වෙන්න දෙපැත්තෙන් ටිකක් තද කර ගන්නවා. තද කළා ආයෙමත් ශීතකරණයේ පහළ කොටස දාලා විනාඩි 20ක් වගේ තියාගන්නවා. මේ තියෙන්නේ අපේ වැනිලා කේක් එක. මේකත් මම පරිස්සමට දිග ඇරලා ඒකට මම හදාගත්තේ කොකෝ පවුඩර් ටිකකුත් දාලා තමයි බටර් අයිසින් එක. මෙන්න මේ විදිහට ඒකෙත් මම හදාගත්තු මිශ්‍රණය මේ විදිහට තවර ගන්නවා. මේක මම ශීතකරණයේ දාගත්තු නැති නිසා බටර් අයිසින් එක මෙන්න මේ විදිහට ටිකක් දිය වෙන්න බලලා තියෙනවා. ඒ හින්දා ශීතකරණයේ දාලා තියලා අරගෙන ඊට පස්සේ බටර් අයිසින් එක ගාන එක තමයි වඩාත්ම හොඳ. මොකද මම මේ වැනිලා කේක් එක ශීතකරණයේ දාගත්තේ නැහැ. ඒ නිසා ශීතකරණයේ දාලා තියාගන්න පුළුවන් වඩාත්ම හොඳයි. ඉතින් ඒකත් මෙන්න මේ විදිහට නැවත මම රෝල් කරලා දෙපැත්තෙන් ටිකක් තද කර ගන්නවා. මෙන්න මේ විදිහට ඔන්න ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්තු වැනිලා ස්විස් රෝල් එක. මේ තියෙන්නේ අපි ඒක කපලත් බලමු කොහොමද කියලා. ඊළඟට මේ තියෙන්නේ චොක්ලට් ස්විස් රෝල් එක. ඉතින් මෙන්න මේ වගේ තමයි අපේ අවසානයේ මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඔන්න අපේ ස්විස් රෝල් එක දැන් නම් ලෑස්ති. ඉතින් යාළුවනේ ඔයාලත් ඒ වුණ වෙලාවට කන්න විනාඩි 10ක් වගේ කාලයක් තමයි මට මේ ටික හදාගන්න ගියේ. ඉතින් කඩෙන් ගිනි ගණන් දීලා කේක් ගන්න වෙලාවේ බොහොම අඩු වියදමකින් මේ විදිහේ ස්විස් රෝල් එකක් හදාගන්න පුළුවන්. මේක ගොඩක් රසයි. මම හිතනවා ඔයාලත් හදලා බලයි කියලා. ඉතින් යාළුවනේ මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න.
ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා. තවමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්නත් අමතක කරන්න එපා. නැවතත් එහෙමනම් අලුත් වීඩියෝ එකකින් එන්නම්. ඔයාලා හැමෝටම බුදු සරණයි.